ඔන්න යාළුවනේ, දැන් වීඩියෝ එකෙන් මං ඔයාලට අරගෙන ආවා ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් නිසාන් කැරවන් වෑන් රථ හයක් ගැන විස්තර. වීඩියෝ එකේ මුලින්ම මං ඔයාලට අරගෙන ආවේ GG number Nissan කැරවන් වෑන් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ වෑන් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන වෑන් රථයක්. ඒ වගේම මේක ෂෝට් මොඩල් වෑන් රථයක් කියලත් ඔයාලට කියන්න ඕනේ. මේ වෑන් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 62,50,000යි. වාහනේ බලලා මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. ඔයාලත් කැමති නම් මේ වෑන් රථේ මිලදී ගන්න 077 15 22 879 කියන දුරකථන අංකයෙන් වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ ඊළඟට මං ඔයාලට අරගෙන ආවේ 252 නම්බර් නිසාන් කැරවන් වෑන් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ වෑන් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන වෑන් රථයක්. මේ වෑන් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම ලක්ෂ 63යි. වාහනේ බැලුවට පස්සේ ඔයාලට මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. ඔයාලත් කැමති නම් මේ වෑන් රථය මිලදී ගන්න 077 62 90 428 කියන දුරකථන අංකයෙන් වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ ඊළඟට මං ඔයාලට අරගෙන ආවේ 53 නම්බර් නිසාන් කැරවන් වෑන් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ වෑන් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන වෑන් රථයක්. මේ වෑන් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 56,50,000යි. වාහනේ බැලුවට පස්සේ ඔයාලට මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. ඔයාලත් කැමති නම් මේ වෑන් රථය මිලදී ගන්න 076 39 81 696 කියන දුරකථන අංකයෙන් වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ ඊළඟට මං ඔයාලට අරගෙන ආවේ GF number Nissan කැරවන් වෑන් රථයක්. මේකේ තියෙන්නේ මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ වෑන් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන වෑන් රථයක්. මේ වෑන් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 89,50,000යි. වාහනේ බැලුවට පස්සේ ඔයාලට මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්.. ඔයාලත් කැමති නම් මේ වෑන් රථය මිලදී ගන්න 076 39 81 696 කියන දුරකථන අංකයෙන් වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. වීඩියෝ එකේ ඊළඟට මං ඔයාලට අරගෙන ආවේ 53 නම්බර් නිසාන් කැරවන් වෑන් රථයක්. මේකේ තියෙන්නේ මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ වෑන් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන වෑන් රථයක්. මේ වෑන් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 56,80,000යි. වාහනේ බලලා මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. ඔයාලත් කැමති නම් මේ වෑන් රථය මිලදී ගන්න 076 39 81 696 කියන දුරකථන අංකයෙන් වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ අන්තිමටම මං ඔයාලට අරගෙන ආවේ HA number Nissan කැරවන් වෑන් රථයක්. මේකේ තියෙන්නේ මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ වෑන් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන වෑන් රථයක්. තව මේ වෑන් රථයේ තියෙන්නේ QD32 engine එකක් කියලත් ඔයාලට කියන්න ඕනේ. වෑන් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 98,50,000යි. වාහනේ බැලුවට පස්සේ මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. වෑන් රථය බලනවා නම් ඔයාලට මහවැවට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 078යි එහෙමත් නැත්නම් 077යි 84යි 0යි 30යි 76 කියන දුරකථන අංකයෙන් වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න.